hi guys කොහොමද අපි අද කතා කරන්න යන්නේ ජපනීස් ප්ලේයර් වල ජපනීස් ටොයෝටා ප්ලේයර් වල ලැන්ග්වේජ් කන්වර්ෂන් එක ගැන. එතකොට ඔයාලා දන්නවා ඇති ජපනීස් වෙහිකල් එක පාවිච්චි කළ කෙනෙක්ට තියෙන ලොකුම ප්‍රශ්නයක් තමයි මේ ප්ලේයර් එකේ තියෙන ලැන්ග්වේජ් එක ජපනීස් තියෙන එක. මොකද ඒක හරි අමාරුයි, සෙටින්ග්ස් එකක් මාරු කරගන්න අමාරුයි, කිසිම දෙයක් කරගන්න අමාරුයි. එතකොට මේ වගේ ඇත්තටම ලොකු කියන්නේ අපි සාමාන්‍යයෙන් පාවිච්චි කරන්නේ රේඩියෝ මීඩියා අයිටම් ටික විතරයි. ඊට අමතරව සෙටින්ග්ස් ඇතුලේ වෙහිකල් එකට අදාළ දේවල් ගොඩක් තියෙනවා. ඉතින් ලැන්ග්වේජ් එක මාරු කළාට පස්සේ ඒව ඔක්කොම බලා ගන්න පුළුවන් ඉංග්‍රීසි වලින්ම. ඉතින් අනිත් එක තමයි මේ වගේ තියෙන ජපන් ප්ලේයර් වල තියෙන ක්වොලිටි එක, සවුන්ඩ් ක්වොලිටි එක නම් මාරම ක්වොලිටි. ඉතින් මම නම් දැක්කන එච්චර ක්වොලිටි තියෙනවා කිසිම ප්ලේයර් එක. අනිත් එක පැවැත්ම වැඩි. ඉතින් ඒ ප්‍රශ්න නිසා ජපනීස් ප්ලේයර් එකක් තියෙන කෙනෙක් මාරු ගන්න කැමති. අනිත් එක මේ පාකින් රිවර්ස් කැමරා වල අර මූවින් ගයිඩ්ලයින් මූවින් ගයිඩ්ලයින් පාවිච්චි කරන කෙනෙක් දන්නවා ඇති. හරිම ඇකියුරේට්. ඒ කියන්නේ ඔයාලා ගයිඩ්ලයින් වලින් බලාගෙන රිවර්ස් කළොත් ගානටම ඒකට පුරුදු වෙන ගානටම ගන්න පුළුවන්. එතකොට ගානටම රිවර්ස් කර ගන්න පුළුවන්. ඉතින් ඒ වගේ පාවිච්චි කළ කෙනෙක් දන්නවා ඒක මාරු කළාම තියෙන අපහසුයි. ඉතින් මේකේ ඇවුල තියෙන අපිට මැප් එක නම් චේන්ජ් කරන්න බෑ. ඉතින් මැප් අත්‍යවශ්‍ය කෙනෙක් ඉන්නවා නම් මේ වගේ එකක් මාරු කරලා Android එකකට හරි මොකකට හරි යන්න වෙනවා අනිවාර්යෙන්. එතකොට අපි බලමු පොඩ්ඩක් මේකේ තියෙන ලැන්ග්වේජ් මාරු කරලා පස්සේ කොහොමද තියෙන්නේ කියලා. හරි. එතකොට ඉන්ටර්ෆේස් එක මෙහෙම තමයි තියෙන්නේ. කියන්නේ ජපනීස් තිබ්බ විදිහටම ලැන්ග්වේජ් එක විතරක් මාරු වෙලා තමයි තියෙන්නේ. වෙන කිසිම වෙනසක් වෙලා නැහැ. මේ වගේ ඔයාලට සර්විස් රෙකෝඩ් එක ඔයිල් මාරු කළා නම් මෙතන ඒක ආය තියෙන වල කිලෝමීටර් ගාන මෙතෙන්ට සෙට් කරලා තිබ්බනම් ආය ඊළඟ එකේදී එතකොට මෙයා මේ කිලෝමීටර් ගාන මෙයා කවුන්ට් කරලා ඒ පාර නොටිෆිකේෂන් එකක් එවනවා. ඒ වගේ මේ නොටිෆිකේෂන් එක ඔන් කරලා තියන්න පුළුවන්. මේ හැම එකම ඒ වගේ තියාගන්න පුළුවන්. ආය මේකේ අපිට මෙතන හයිබ්‍රිඩ් ඉන්ෆර්මේෂන් බලා ගන්න පුළුවන්. එතකොට එනර්ජි මොනිටර් එක, එතකොට මේ වගේ ෆුවල් කන්සම්ප්ෂන් එක, ඒ වගේ දේවල්. දැන් මේක වෙහිකල් එකකට කනෙක්ට් කරලා නැහැ. වෙහිකල් එකකට කනෙක්ට් කරලා ඩේටා ලයින් දුන්නා නම් අනිවාර්යෙන් මේවා පෙන්නනවා. ඉතින් ඒ වගේ දේවල් බලා ගන්න පුළුවන්. ආය මේ අලුත් එන ජපනීස් ප්ලේයර් පාවිච්චි කරගෙන දන්නවා ඇති මේකේ පොඩ්ඩක් මේ ප්ලේයර් එක ස්ටක් වෙනවා. ඒ කියන්නේ මේ මැප් එකේ ඉඳන් සෙටින්ස් වලට යනකොට රිවර්ස් එකට දාලා ආය D එකට දාපුවාම එතකොට මේ අර මැප් එක ලෝඩ් වෙලා වුණනකොට මැප් එක ලෝඩ් වෙන්න ගොඩ වෙලාවක් ගිහිල්ලා තමයි. එතකොට සමහරලාට තප්පර 40ක් විතර ලෝඩ් වෙන වෙලාවල් තියෙනවා. ඉතින් ඒ ප්‍රශ්නෙත් අපි මේකම හදලා තියෙනවා. කිසිම ගැටලුවක් නැහැ. ඉතින් අනිත් එක තමයි කියන්න තියෙන්නේ මේකේ ගොඩක් දෙනෙක් අහනවා මාරු කළාට පස්සේ අවුල් වෙනවා, සෙට් එක අවුල් වෙනවද, ප්‍රශ්න එනවද? කිසිම ප්‍රශ්නයක් නැහැ. දැන් අපි අවුරුදු දෙකක් තිස්සේ වගේ මේක ලැන්ග්වේජ් මාරු කරනවා. අද වෙනකන් කිසිම ගැටලුවක් ඇවිල්ලා නැහැ. එහෙම ගැටලුවක් වුණොත් අපි මේකට ලයිෆ් ටයිම් සොෆ්ට්වෙයාර් වොරන්ටි එකක් දෙනවා. ඒ සොෆ්ට්වෙයාර් එකට අනිවාර්යෙන් අපි වගේ කියනවා. එතකොට මේකේ දැන් ගොඩක් අය නිකන් බොරුවටත් කියනවා මේකේ ඕවා මාරු කරාම වැඩක් නැහැ. ඔයගේ එරර්ස් එනවා, අවුල් වෙනවා කියලා කියනවා. ඉතින් එහෙම කිව්වට ඒවා කිසිම පදනමක් නැතුව කියන දේවල්. එහෙම මේක ලැන්ග්වේජ් මාරු කරලා කිසිම අවුලක් වෙන්නේ නැහැ. එතකොට ඔයාලට ප්ලේයර් එකේ ප්‍රශ්නයක් ආවොත් අපි මොනවා හරි කරලා අනිවාර්යෙන් ප්ලේයර් එකක් හරි මාරු කරලා දෙනවා. ප්ලේයර් අපි අද තියෙනවා Toyota players. ඉතින් ඒ ගැන බය වෙන්න එපා. මේකේ settings මේ bluetooth settings මේ ඔක්කොම ඉංග්‍රීසි වෙලා තියෙන්නේ. ආයේ මේකේ බලමු sound මේ ප්ලේයර් එකේ කොහොමද HD වීඩියෝ ප්ලේ කරනවා, ප්ලේ කරන්න පුළුවන්. ඔයාලා ලැන්ග්වේජ් මාරු කළොත් නැත්නම් ගොඩ දෙනෙක් දන්නේ නැහැ මේක SD කාඩ් එකකිනුයි USB වලිනුයි වීඩියෝ ප්ලේ කරන්න පුළුවන් අනිවාර්යයෙන්ම HD වීඩියෝ. අපි බලමු පොඩ්ඩක් sound settings වලට. කියලා sound settings වල මේ වගේ ලොකු බෑන්ඩ්විඩ්ත් එක ඉක්වලයිසර් එකක් මේකේ තියෙනවා.
මේ ඕනි එක ඇඩ්ජස්ට් කරගන්න පුළුවන්. ඕනි ගානට frequency range එක මේ ඕනි ගානට select කරලා ඇඩ්ජස්ට් කරගන්න පුළුවන්. ආයේ මෙතනින් මේ ඕනි එකක් දාගන්න පුළුවන්. මේ තරම් sound adjust කරගන්න මෙයාගේ settings තියෙනවා. ඒ ඔක්කොම ඉංග්‍රීසි වෙලා තියෙන්නේ. ඉතින් ඔය ටික තමයි කියන්න තිබ්බේ. ඉතින් ඔයාලට මේ වගේ ප්ලේයර් එක ලැන්ග්වේජ් එක මාරු කරගන්න ඕනේ නම් අපේ shop එකේ තියෙන කඩවත ආව නම් අනිවාර්යෙන් කරගන්න පුළුවන්. ආය ඔයා අපි මේ වගේ වීඩියෝ එකක් YouTube එකට හරි Facebook group එකකට දැම්මම නම් ඔයාලත් අපෙන් වැඩක් කරගත්ත කෙනෙක් මේ ප්ලේයර් එක ලැන්ග්වේජ් එක මාරු කරත් කස්ටමර් කෙනෙක් නම් අනිවාර්යෙන් පුළුවන් නම් අපිට කරන ලොකු උදව්වක් තමයි මේකේ ඔයාලගේ එක්ස්පීරියන්ස් එක කමෙන්ට් එකකින් හරි පොඩ්ඩක් ෂෙයා කරන්න. එතකොට අනිත් කස්ටමර්ලා දන්නවා මේක කොහොමද ගැටලුවක් තියනවද නැද්ද කියලා අනිවාර්යෙන් දැනගන්න පුළුවන්. එතකොට දැන් අර අපි Mitsubishi Outlander එකේ ලැන්ග්වේජ් මාරු කරන දැනට අවුරුදු 2015-16 වගේ ඉඳන්. ඉතින් කිසිම ගැටලුවක් නැහැ. නමුත් අපි Google එකට ගිහිල්ලා රිව්යු දාලා තියෙනවා අපේ ලැන්ග්වේජ් එක මාරු කරගත්තා දවස් දෙකකින් වැඩ කරන්නේ නැතුව ගියා. ඒ වගේ දේවල්. ඉතින් ඒම කරන මිනිස්සුත් ඉන්නවා. ඉතින් දවස් දෙකකින් අපේ දැන් Outlander group එකට ඕනනම් ඔය ලංකාවේ තියෙන group වලට දාලා බලන්න පුළුවන්. අපෙන් කස්ටමර්ලා ඕනි තරම් මාරු කරගත්ත කට්ටිය අපේ ඒවට කමෙන්ට් දාලා තියෙනවා. රෙකමන්ඩ් කරලා තියෙනවා මාරු කරලා. කිසිම ප්‍රශ්නයක් ඇවිල්ලා නැහැ. ඒ ප්‍රශ්නයක් ආවොත් එම හදලා නොදී ඉන්නත් බැරි වෙලා. ඒ නිසා එහෙම මිනිස්සුත් ඉන්නවා. ඉතින් ඒ වගේ ඒවාට රැවටෙන්න එපා. ඒක නිසා ඔයාලගේ එක්ස්පීරියන්ස් එක අනිවාර්යෙන් කමෙන්ට් එකකින් හරි ෂෙයා කරන්න බලන්න. ඒක අපිට කරන ලොකු උදව්වක්. හරි එහෙනම් thank you මේ වීඩියෝ එක බලුවට. මේ වගේ තවත් වීඩියෝ එකකින් අපි හම්බෙමු.